දැන් මේ ඡායාරූපයේ මට අවකාශය අවශ්‍ය විදිහට මම අවකාශය තේරුවා. අවකාශය තෝරලා මම මෙතනින් generative expand කියන command එක තෝරලා මම crop tool එකේ මම enter එක ඔබනවා. එතකොට ඔයගොල්ලෝ අපිට පේනවා මෙතන 3ක් generate වෙනවා. හරිද? එතකොට 3ක් නෙමෙයි 6ක් 9ක් 12ක් ආදී වශයෙන් පුළුවන්. එතකොට AI පදනම් කරගෙන මේක expand කරන එක කරන්න. මේක මතක් කරන්නේ ගත්තට පස්සේ ඡායාරූපයක් edit කරන්න කියන පණිවිඩය නෙමෙයි මෙතන තියෙන්නේ අවබෝධ කරගන්න. අපි ගන්නකොට මේ ස්පේස් එක ගන්න ඕනේ කියන දේ. එතකොට අපිට තුනක් දෙනවා මේ පළවෙනි එක, මේ දෙවෙනි එක, මේ තුන්වෙනි එක. හරි. එතකොට මම තව පුළුවන් අපිට, නමුත් අපි තව නොගිහින් මම මේ දෙවෙනි එක මම බාර ගන්නවා මට හොඳයි කියලා. ඒකට හේතුව තමයි මේ පළවෙනි එකෙත් මෙන්න මෙහෙම මෙතෙන්ට ඇහැ යනවා, මෙතෙන්ට සුදු මලකට ඇහැ යනවා. මේ තුන්වෙනි එක බැලුවොත් තුන්වෙනි එකෙත් එහෙම එකක් තියෙනවා, මේ මෙන්න මෙහාට යන එකක්. ඒ නිසා මට දෙවෙනි එක වඩා හොඳයි කියලා හිතෙනවා. ඒ නිසා මම ඒක සේව් කරගන්නවා. දැන් ඔන්න අපිට හොඳ ආකාරව තේරෙනවා වම් අත පැත්තේ තියෙන්නේ පෙදායනික ඡායාරූපේ, දකුණු අත පැත්තේ තියෙන්නේ ස්පේස් කරපු එක. මගේ ඇහැට හරිම ප්‍රියමනාපයි දකුණු පැත්තේ එක ආර්ට් ඇන්ඩ් ස්පේස් කියන එක. මේක හරියට කියනවා නම් මේ ඡායාරූපය තුළ බලන රසිකයාට කියවන්නට අපි ඉඩකඩ තියන්නට ඕනේ. එතකොට මේ ඉඩකඩ හොඳට තියෙනවා අවකාශයේ කියවීම සඳහා. ඒක අපි පැහැදිලි කරලා තියෙනවා ක්ලාස් එකේ. අපි ගෙදර පුටු සෙට් එකක් කවදාකවත් මැදසාලේ පිරෙන්න මැද්දෙන් තියන්නේ නැහැ. අපි මැදසාලේට ඇතුල් වෙන තැන ජනේලය බලලා පැත්තකට වෙන්න තමයි අපි පුටු සෙට් එක තියෙන්නේ. ඒ වගේම ඔයාගේ නිදන කාමරේ ඔයාගේ ඇඳ හරි මැද්දට වෙන්න තියලා කාමරේ පුරවලා නැහැ. නිදන කාමරේ බොහෝ විට දොර ජනේලය තියෙන තැන බලලා ඇඳ පැත්තකට වෙන්න තමයි තියෙන්නේ. එතකොට අපිට ජීවිතේදීත් මේ ස්පේස් එක කියන එක හරි වැදගත්. ඒතර මේ ඡායාරූපය තුලත් තියෙන මේ ස්පේස් එක. මෙතන ඉන්න සියලුම දෙනාට මේ ඡායාරූපය ද්විත්වය මගින් දෙන පණිවිඩය තමයි අරගෙන එඩිට් කරනවට වඩා අපි ගන්නකොට ඉඩ තියාගෙන ගන්න. එතකොට ඒ ඉඩ තියාගෙන ගන්නකොට රසිකයාට ඒකේ සෑහෙන ප්‍රමාණයක් තියෙනවා මේ කියවීම සඳහා.